Hello. So how are you? සමහර වෙලාවට ඔයා කියලා ඇති මම ජීවත් වෙනවට ජීවත් වෙනවා. මම මෙහි ඉන්නවට ඉන්නවා. මම කනවට කනවා. සමහර වෙලාවට අපිට දුක හිතුනහම එම ඔය වගේ අදහස් කතා කරනවානේ. දැන් ඔයා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ අන්න ඒ විදිහේ අදහස් ටිකක් කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා. අපි බලමු කොහොමද ස්ටෙප් බයි ස්ටෙප් මේ වාක්‍ය රටාව හදන්නේ කියලා. මම ජීවත් වෙනවට ජීවත් වෙනවා. මම ජීවත් වෙනවා කියන අදහස දෙන්නේ I live කියන වචන දෙකකින්. ඒ තව කොටසක් අපිට ඕනේනේ මම ජීවත් වෙනවට ජීවත් වෙනවා. I live for the sake of living. අන අවසානටත් live කියලා ක්‍රියාපදේ දාලා ඒකට ing දානවා. අර මුලින්ම එන ක්‍රියාපදේ අයත් අවසානට දාලා ඒකට ing දානවා. ඒ අතරමැදට for the sake of කියලා එනවා. for the sake of. I live for the sake of living. I live for the sake of living. මම ජීවත් වෙනවට ජීවත් වෙනවා. what to do මොනා කරන්නද? what to do මොනා කරන්නද? I live for the sake of living. මම ජීවත් වෙනවට ජීවත් වෙනවා. මම කනවට කනවා. කන්න ඕනේ හින්දා කනවා. ඉතින් නැත්තම් මොනා කරන්නද? life is sad. ජීවිතේ දුකයි. I eat මම කනවා අදහස දෙන්නේ I eat කියන වචන දෙකකින්. I මම eat කනවා. ඊට පස්සේ දාන්න ඕනේ for the sake of. for the sake of. ආයෙත් අර මුලින් තිබ්බ eat කියන වචනේ ඇවිල්ලා ඒකට ing දාන්න ඕනේ. I eat for the sake of eating. I eat for the sake of eating. මම වැඩ කරනවට වැඩ කරනවා. මම වැඩ කරනවට වැඩ කරනවා. I work for the sake of working. I work මම වැඩ කරනවා for the sake of. ආයෙත් අවසානයේ work කියන ක්‍රියාපදය ඇවිල්ලා ඒකට ing එකතු කරනවා. I work for the sake of working. මම වැඩ කරනවට වැඩ කරනවා. සමහර වෙලාවට අපි කියනවානේ දැන් ඔයා ටිකක් අකමැති තැනක එහෙම ඉන්නවනම් මම මෙහෙ ඉන්නවට ඉන්නවා. යම් තැනක ඉන්නවා රැඳී සිටිනවා නැවතී සිටිනවට අපි කියනවා stay කියලා. මම මෙහෙ ඉන්නවට ඉන්නවා. I stay here. මෙහි අදහස දෙන්නේ here වලින්. I stay here for the sake of staying. I stay here for the sake of staying. I stay here for the sake of staying. මම එහෙ යනවට යනවා. කැමැත්තක් නැහැ එච්චර. මම එහෙ යනවට යනවා ඉතින්. I go there. I go there. මම එහෙ යනවා. I go there for the sake of going. I go there for the sake of going. මම එහෙ යනවට යනවා. මම කතා කරනවට කතා කරනවා. I talk මම කතා කරනවා. I talk for the sake of talking. මතක තියාගන්න අර I ගාවට එන ක්‍රියාපදේම අවසානට දානවා ing දාලා. I talk මම කතා කරනවා for the sake of talking. I talk for the sake of talking. මම කතා කරනවට කතා කරනවා. ඕකේ මම වැඩ කරනවට වැඩ කරනවා. සිංහල පස්වාරේ ඔහොම කතා ඔයා කියලා ඇති. මම ඉතින් වැඩ කරනවට වැඩ කරනවා. I work for the sake of working. I work for the sake of working. I work for the sake of working.
Okay? Right. ඉතින් මේ විදිහේ අදහස් කතා කරන්න ඉගෙන ගත්තාම ඔයාට මේ ඕන වෙලාවක මේ විදිහේ අදහසක් කියන්න ඕන වුණාම කිසි ගැටලුවක් නැතුව කියන්න පුළුවන්. හැබැයි පුහුණු වෙන එක තමයි ඊටමත් වැදගත් වෙන්නේ. මොකද පුහුණුවක් නැතුව කිසිම භාෂාවක් කතා කරන්න බෑ. දැන් අපිට සිංහල භාෂාව කතා කරන්න පුළුවන්. අපි පොඩි කාලේ ඉඳලම ඒවා අහනවා නේද? කතා කරන දේවල් අහනවා, ඒවා දකිනවා, ඒ සමාජයේ ජීවත් වෙන්නේ. එතකොට සිංහල ඕකේ. හැබැයි ඉංග්‍රීසි අපිට සමාජයෙන් ඇහෙන ප්‍රමාණය ගොඩක් අඩුයි. ඒ නිසා අපි ආයාසයෙන් පුහුණු වෙලා මේ දේවල් අපේ ජීවිතයට ගන්න ඕනේ. එහෙම නැත්නම් මේක කරන්න අමාරුයි. මොකද මේ වාක්‍ය රටාව මට කියන්න පුළුවන් වුණාට ඔයාට කියන්න පුළුවන් වෙන්නේ නැහැ. ඔයා ප්‍රැක්ටිස් කරන්නේ නැත්නම්. ඒ නිසා ඔයා ප්‍රැක්ටිස් කරන්න වීඩියෝ එක මුල ඉඳලා අග වෙනකන් ස්කිප් කරන්නේ නැතුව බලලා හොඳින් පුහුණු වීම කරන්න. ඒත් එක්කම ඔයා තාමත් Royas English Academy කියන මේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්මම පහළ තියෙන subscribe button එක press කරලා subscribe කරන්න. ඒත් එක්කම මගේ අලුතෙන්ම පටන් ගන්න online spoken English class එකකට සම්බන්ධලා ඔයාලට ඉංග්‍රීසි කතා කිරීම ප්‍රායෝගිකව පුහුණු වෙන්න. මගේ දේශනා අහන්න නෙමෙයි. දේශනා අහන්න ඉංග්‍රීසි පන්ති වලට සම්බන්ධලා වැඩක් නැහැ. ඒකෝට ගුරුවරයාට තමයි පුහුණුව ලැබෙන්නේ. ළමයිට පුහුණුවක් ලැබෙන්නේ නැහැ. අවුරුදු 10 ඉඳලා 90 වෙනකම් ඕනම කෙනෙකුට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. ඒ සම්බන්ධයෙන් ඔයාලට වැඩි විස්තර දැනගන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ මම දාලා තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම මට මෙසේජ් කරන්න. ඊට පස්සේ මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ක්ලාස් එකට ඔයාලට සම්බන්ධ වෙලා පුහුණු වීම කරන්න පුළුවන්. ඔයා ලංකාවේ හිටියත් ලෝකේ ඕන රටක හිටියත් ඔයාලට හොඳට 4G සිග්නල් තියෙනවා නම් කිසි ගැටලුවක් නැහැ. ඔන්ලයින් ක්ලාස් එකට සම්බන්ධ වෙලා face to face කතා කරලා ඔයාගේ කට හුරු කරගන්න පුළුවන් මේ භාෂාව කතා කරන්න. right එහෙනම් අපි තවත් අදහස් ටිකක් සාකච්ඡා කරලා බලමු. ඕකේ කොහොමද මේ විදිහට තව අලුත් අදහස් ටිකක් කතා කරන්න කියලා. දැන් අපි හිතමුකෝ ඔයා ටිකක් කෙනෙකුට අකමැත්තෙන් කෝල් කරනවා. එයා ඔයාට කෝල් කරලා සමහරවිට හැමදාම කෝල් කරනවා. ඒත් ඉතින් ඔයා අකමැති එයාට කෝල් කරන්න. ඔයා කියනවා මේ මම එයාට කෝල් කරනවාට කෝල් කරනවා. මම එයාට කෝල් කරනවා. I call him. ඔහුට නම් him. ඇයට නම් her. අපි මුලින්ම him දාලා කියමු. I call him for the sake of I ක්‍රියාපදේ තමයි call කියන එක මේ වාක්‍යයේ. ඒකට ing දාන්න ඕනේ. I call him for the sake of calling. පැහැදිලිද? I call him for the sake of calling. එතකොට අපිට කියන්න උනොත් මෙහෙම මම කෝල් කරනවාට කෝල් කරනවා. මම ඇයට කෝල් කරනවාට කෝල් කරනවා. I call her වෙනවා. him එක her වෙනවා. him කියන්නේ ඔහුට her ඇයට. I call her for the sake of calling. I call her for the sake of calling. මම ඇයට කෝල් කරනවාට කෝල් කරනවා. ඕකේ මම නිදා ගන්නවා. නැත්නම් නිදා ගන්න නිින්ද යන්නෙත් නැහැ. හිතට එක එක අදහස් එනවා. I sleep for the sake of sleeping. I sleep for the sake of sleeping. මම නිදා ගන්නවා. දැන් සමහරට අපි හිතමු ආ ගෙදර තනියම ඉන්නේ කියලා. එතකොට ඉතින් උයන්න උනත් කම්මැලි. ඒ වුණාට ඉතින් කඩින් කෑම කන්නත් බෑ සෑහෙන මිල අධිකයි ඒවා. ඔයා කියනවා ඉතින් මං උයනවා. I cook for the sake of cooking. I cook for the sake of cooking. මම උයනවා. මතකද මේ විදිහ අදහස් සෑහෙන ප්‍රමාණයක් මම දැන් ඔයාලට කියලා දුන්නා. මම තව කීපයක් මතක් කරලා දෙන්නම් මුලින් සාකච්ඡා කරපුවා. මම ජීවත් වෙනවා. I live for the sake of living. I live for the sake of living. මම ජීවත් වෙනවා. මම වැඩ කරනවා. I work for the sake of working. සමහර වෙලාවට ඔයා කියනවානේ මම මෙහි ඉන්නවා. I stay here for the sake of staying. I stay here for the sake of staying. මම මෙහි යනවා. I go there for the sake of going. I go there for the sake of going. Right. ඉතින් මම හිතනවා මේ කොටස් ටික ගැන ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති කියලා. හොඳින් පුහුණු වීම කරන්න. If you have any question, any doubt, don't hesitate to get me a call.
ඔයාලට කිසිම සැකයක් තියෙනවා නම් මේ ගැන නොදන්න දෙයක් අපහැදිලි දෙයක් තියෙනවා නම් මට කෝල් කරන්න අදිමදි කරන්න එපා. ඕන වෙලාවක කෝල් කරලා මේ ගැන අහන්න පුළුවන්. Right. So let's meet with another useful and practical video like this. I hope you will practice this very well. So goodbye.